ජීවිතේ කට්ට කාලා ගොඩ යන්න දඟලන හැම කෙල්ලෙක්ටම ලැබෙන්න ඕන ඉරටු වගේ නැතුව අරටු වගේ හයිය පිරිමි. මොන බාධක ආවත් අතාරින්න එපා, මම ඉන්නවා ඔයා ළඟම කියන පිරිමියෙක්. බදාගෙන ඉවගෙන හිටියේ නැති වුණත් කඩන් වැටෙන හැම මොහොතකම ඔයා තනි නෑ කියන පිරිමියෙක්. නොකා නොබී වැඩ මත්තේ නහිද්දි ප්ලේන් ටියක් හරි හදලා දෙන ඔයාට පුළුවන් මැණික කියන කෙනෙක්. කට්ට කාලා ජීවිතේ ඉහළටම ගියාම ඈත ඉඳන් බලාගෙන ඒකි මගේ කියලා හරි ආඩම්බරෙන් කියන පිරිමියෙක්. ඔව්, ගොඩ යන්න දඟලන හැම කෙල්ලෙක්ටම හම්බෙන්න ඕනේ ඒ වගේම ගොඩ යන්න ඇම්මක් ගැම්මක් තියෙන පිරිමියෙක්.